අයිබෝන් යාළුවනේ ඔයගොල්ලෝ මේක තුලා ඉන්නේ SL Power Geek YouTube channel එකෙන් ගෙන තවත් වීඩියෝ එකක් එක්ක. ඉතින් බොයිස් අද කරන්න යන්නේ motherboard එකේ කොහොමද අපි අපේ BIOS අප්ඩේට් කරගන්න කියන එක ගැන වීඩියෝ එකක්. ඉතින් මේ කරන්න හේතුව උනේ අපේ channel එකේ යාළුවෝ ඉල්ලලා තිබ්බා අපේ motherboard එක කොහොමද හරියාකාරව BIOS අප්ඩේට් එකක් දාගන්නේ කියලා. ඉතින් බලමු අපි කොහොමද අපේ motherboard එකේ BIOS update කරන්නේ අපේ PC එකේ. ඉතින් මේක කරන්න ඔයගන්ට අපි වැඩි දෙයක් කරන්න නැහැ. මම කරන පියවර ටික කරන්න අනිවාර්යෙන්. ඊට පස්සේ ඔයගොල්ලන් BIOS එක දාගන්න. අපි දැන් මුලින්ම BIOS කොහොමද download කරන්න කියලා බලමු අපේ motherboard එක හරියන BIOS එක. ඉතින් ඔයගොල්ලන් මුලින්ම ඔයගොල්ලන්ගේ web browser එකකට ගිහිල්ලා ඔයගොල්ලන්ගේ motherboard එකේ model එක බලාගෙන ඒක මෙතන ටයිප් කරන්න ඕනේ. motherboard එකේ model එක දන්නේ නැත්නම් ඔයගොල්ලන්ට CPU set වගේ software එකක් දාලා motherboard එකේ model එක හරියාකාරව බලා ගන්න පුළුවන්. ඉතින් boys මේක කරන්න මම නම් අද search කරන්න යන motherboard එක තමයි ඕනුත් ගහනවා G31 motherboard එකේ තමයි BIOS update කරන්න යන්නේ. මම අද ඔයගොල්ලන්ට උදාහරණයක් විදිහට අරන් පෙන්නන්න යන්නේ. ඉතින් බලමු අපි කොහොමද කරන්න කියලා. මම මෙතන කලින් ටයිප් කරලා තියාගත්තා. මෙන්න මේ මොඩල් එක තමයි මම අද BIOS එක ඩවුන්ලෝඩ් කරන්න යන්නේ. මෙන්න මේ Gigabyte DGA G31 MES2i කියන motherboard එකේ BIOS තමයි අප්ඩේට් BIOS එක තමයි ඩවුන්ලෝඩ් කරන්න යන්නේ. ඉතින් මේක Gigabyte motherboard එක නිසා මම Gigabyte site එකට තමයි යන්නේ. මෙන්න මේ motherboard එක තමයි අපිට BIOS එක ඩවුන්ලෝඩ් කරන්න තියෙන මෙන්න මේ motherboard එකේ. ඉතින් මේවම අපිට මෙතනින් ඔයගොල්ලෝ මුලින්ම කරන්න ඕනේ මම කරන පියවර ටික හරියටම කරන්න. හරි අපි මුලින්ම ඔයගොල්ලන් කරන්න ඕනේ මේ මුලින්ම මේ motherboard එක නම් socket එක 775 socket එකේ motherboard එක ගොඩක් පරණයි G31 motherboard එක. කොහොමද බලමු අපි BIOS එක ඩවුන්ලෝඩ් කරගන්නේ මේකේ. ඔයගොල්ලන්ට පේනවා මෙතන service and support කියලා දෙනවා. ඒක ක්ලික් කරන්න. මුලින්ම ඔයගොල්ලන්ගේ අදාළ motherboard gigabyte SUS හැම එකෙම තියෙන ඔය support කියන tab එක. ඒක ක්ලික් කරලා යන්න ඔයගොල්ලන් එතනට ඊට පස්සේ ඔයගොල්ලන් කරන්න ඕනේ පොඩ්ඩක් ඉන්න. ඉතින් අපි BIOS එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ පොඩ්ඩක් ඉන්න. ඔයගොල්ලන් කරන්න ඕනේ මෙතන මම ඉස්සෙල්ලා අපි මෙන්න මේ service and support ඒක ක්ලික් කරන්න එපා. ඔයගොල්ලන් මෙතන කෙලින්ම මෙතන ඔයගොල්ලන්ට පාස්වෙන්ම ඔයගොල්ලන් BIOS එක ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. මෙතන support එක ගිහුවාම ඉතින් ඔය වගේ එනවා ඉන්ටර්ෆේස් එක ඔයගොල්ලන් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ඔයගොල්ලන් පේනවා driver OS අපේ මේක ගොඩක් පරණ motherboard නිසා Windows 7 64 bit පමණයි තියෙන්නේ. 10 එක ගහලා නම් BIOS එක අප්ඩේට් කරගන්න වෙන්නේ නැහැ. ඉතින් මේකේ තියෙනවා අපේ BIOS සහ utility. අපි BIOS මෙතනින් තෝරගමු. එතකොට මෙතන අපි latest මේක ගමු. මේක 2010 8/12 තමයි latest මේක ගහලා තියෙන්නේ BIOS එක. ඉතින් මෙතන download කරපු ගමන් ඉතින් download වෙන්න ගන්නවා. අපි මේව start download කරාම download වෙනවා ඔක. ඊට පස්සේ අපි මේක open කරගමු. zip file එකක් විදිහට මේක download වෙන්නේ. ඉතින් මගේ 7 zip තියෙන නිසා මම extract කරගන්නවා. ඔය විදිහට අපි බලමු extract වුණාන් පස්සේ මොකක්ද අපි කරන්න ඕනේ කියලා. මෙන්න මේව අපිට එනවා මේක. අපි මේක ඊට පස්සේ ඔයගලන්ගේ pen drive එකක් තියෙනවා නම් pen drive එකක් ඔයගලන් පොඩි capacity එකක් තිබ්බම ඇති 2GB හරි 1GB හරි. ඔයගලන් pen එකට මෙතන send කරන්න. මම pen drive එකක් connect කරගෙන ඉදිරියට යන්න පොඩ්ඩක් ඉන්න. හරි මම pen drive එක connect කරගත්තා. දැන් මේක මම send කරන්නම්. මෙන්න මේව මගේ එකට දැන් ගියා. ඉතින් ඔයගලන්ට මේ විදිහට පුළුවන් මෙන්න අපි දාපු BIOS එක තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඔයගලන්ගේ PC එක restart කරන්න. restart කරායින් පස්සේ BIOS වලට යන්න ඕනේ. BIOS වලට ගිහිල්ලා ඔයගලන්ගේ අප්ඩේට් එක එතනින් දෙන්න. ඒ F1 ෆන්ක්ෂන් එක. F1 තමයි ඔයගලන්ගේ තියෙන්නේ සාමාන්‍යයෙන් F1 හරි F12 හරි සමහර වෙලාවට තියෙනවා.
ඉතින් එහෙම කරලා ඔයගොල්ලෝ BIOS එකට ගිහිල්ලා ඊතර කැලල මම වෙන වීඩියෝ එකකින් අරන් එන්නම්. මගේ එකේ BIOS අප්ඩේට් මම කරලා තින් දැන්ට මේ ලැප්ටොප් එකේ. ඉතින් මම හිතනවා BIOS එක ඩවුන්ලෝඩ් කරගන්න විදිය ඔයගොල්ලන්ට තේරුණා කියලා. ඉතින් මොනවායි නොතේරුණු දේවල් තියෙනවා නම් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. එහෙනම් අනිවාර්යයෙන් channel එක subscribe කරලා ඉන්න බෙල් එකක් නැත්නම් ඔබන්න. ඔයගොල්ලන්ට සුබ දවසක්.